Welcome to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ chat GPT කියන AI bot එක use කරගෙන කොහොමද අපි මේ dropshipping කියන දේ අපි ලේසියෙන්ම කරන්න කියලා තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. එතකොට මේ chat GPT කියන්නේ මේක online bot එකක්. එතකොට සාමාන්‍යයෙන් අපිට ගොඩක් information මේ chat GPT කියන එකෙන් හොයාගන්න පුළුවන්. මේක dropshippers ලට විතරක් නෙමෙයි. ඔයාට තියෙන ඕනම ප්‍රශ්නයකට ඔයාට මේ chat GPT කියන එක use කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි article writers ලට ඔයාගේ CV එකක් හදාගන්න, ඔයා මොකක් හරි දන්නේ නැති දෙයක information හොයාගන්න. දැන් හිතන්න අපි උදාහරණයක් විදිහට රචනාවක් ලියනවා කියලා. එතකොට අපිට ඒ රචනාවට ඕනි points ටික, ඒ වගේම තමයි අපි ලොකු paragraph එකක් තියෙනවා නම් අපිට paragraph එක උනත් points වලට අපිට මේ chat GPT කියන එක use කරලා හදාගන්න හැකියාවක් තියෙනවා. එතකොට අපි මේ dropshipping ගැන ගොඩක් කතා කරානේ. එතකොට අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ මේ dropshipping වලට කොහොමද අපි support එකක් ගන්නේ chat GPT කියන එක use කරලා කියලා. හරි. අපි එහෙනම් බලමු කොහොමද අපි මේකේ account එක හදාගන්නේ කියලා. අපි දන්නවා මේ chat GPT කියන එක දැන් මේක free version එකක් තමයි තියෙන්නේ. සමහර අවස්ථාවල් වලදී ඉස්සරහදී මේකේ paid version එකක් එන්නත් පුළුවන්. මොකද මේකේ ගොඩාක් ලොකු traffic එකක් ඉන්නවා. මොකද තමන්ගේ කරන්න තියෙන දේවල් ඉතාමත් පහසුවෙන් ඔයාලට මේ AI bot එක use කරගෙන කරන්න හැකියාවක් තියෙනවා. හරි. මෙතනදී අපි chat GPT කියලා අපි search කරගන්න ඕනේ. හරි, search කරගත්තට පස්සේ ඔයාලට එනවා https openai.com කියලා. සමහර අවස්ථාවල් වලදී ඔයා මේ platform එක අස්සට ගියාට පස්සේ ඔයාලට message එකක් එනවා මේක high capacity කියලා. එතකොට සාමාන්‍යයෙන් පොඩ්ඩක් විනාඩි 5ක් විතර ඉඳලා ඔයාගේ page එක refresh කරන්න. එතකොට ඔයාලට මේකෙදි log වෙන්න හැකියාවක් තියෙනවා. හරි, අපි එහෙනම් මෙතනදී chat GPT optimizing language models for dialogue කියන එක ඔයාලට click කරගන්න හැකියාවක් තියෙනවා. හරි, දැන් එතකොට මම දැන් ඉන්න තත්ත්වය අනුව නම් ලොකු rush එකක් නැහැ. ඔයාලා කෙලින්ම site එක අස්සට ආවට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මෙතනදී try chat GPT කියන එක ඔයාලට click කරගන්න හැකියාවක් තියෙනවා. ඒක click කරගත්තට පස්සේ chat GPT is at capacity right now කියලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් චුට්ටක් වෙලා මෙතනදී ඉඳලා මේ page එක refresh කරාට පස්සේ ඔයාලට මේ site එකට log වෙන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේක ගොඩාක් ලොකු users ලා ප්‍රමාණයක් use කරනවා. ඒක නිසා සාමාන්‍යයෙන් මේකට පැයකට වුණත් ගොඩාක් පිරිසක් එනවා. එතකොට සාමාන්‍යයෙන් මේකේ ගොඩක්ම විදියට rush එක වැඩි. එතකොට සාමාන්‍යයෙන් අපිට චුට්ටි අවස්ථාවක් ඉන්න සිද්ධ වෙනවා. අපි සාමාන්‍යයෙන් චුට්ටක් වෙලා ගිහිල්ලා refresh කරලා try කරාට පස්සේ අපිට එනවා welcome to chat GPT log with your OpenAI account to continue කියන එක තියෙනවා. මෙතනදී ඔයාලට login දෙන්නත් පුළුවන්, නැත්නම් sign up කියන එක දෙන්නත් පුළුවන්. මම මෙතනදී login කියන එක දෙන්නම්. ඊට පස්සේ මෙතනදී එනවා welcome back කියලා තියෙනවා. එතකොට ඔයාලට ඕන නම් මෙතනදී ඔයාගේ email address එක type කරගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අපිට මේ chat GPT කියන එක account එකක් හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ email address එකක් තමයි. එතකොට ඕන නම් මෙතනදී ඔයාලට continue within Google කියන එකත් දෙන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔයාගේ මේ Google account එකෙන් තමයි මේකට log වෙන්නේ. ඊළඟට මම මෙතනදී මගේ Google account එක click කරගන්නවා. ඊට පස්සේ අපිව redirect වෙනවා ආයෙත් මේ chat GPT කියන එකට අපිව ආයෙත් එනවා. හරි. එතකොට ඔයාලට මෙන්න මෙතනට ආවට පස්සේ අපිට examples ටිකක් දීලා තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් මෙතනදී ඔයාලට අවශ්‍ය වෙන ගොඩක් දේවල් වල දැනුම ඔයාලට පොඩි තප්පර ප්‍රමාණයකින් මේ දේවල් ටික මේකෙන් search කරගන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මෙතනදී ඒ රටක popular මොන වගේ දේවල්ද මේ දවස්වල trending වෙන්නේ, ඒ වගේම තමයි ගොඩක් අය මොනවද search කරලා බලන්නේ, ඒ වගේ ගොඩක් දේවල් ඔයාලට මේ chat GPT කියන එක use කරලා කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට දිග paragraphs තියෙනවා නම් ඒවා short forms විදියට හදාගන්න. ඒ වගේ ගොඩක් දේවල් වලට ඔයාලට මේ chat GPT කියන එක use වෙනවා. ඉස්සරහදී මම වෙනම වීඩියෝ එකක් කරන්නම් මේ chat GPT කියන එක
ගැන ගැන වෙන ඉන්ඩස්ට්‍රීස් වලට කොහොමද අපි මේක භාවිතා කරන්න කියලා අපි මේ ගොඩක් ඩ්‍රොප්ෂිපින් ගැන කතා කරපු නිසා තමයි මං ඔයාලට මේකෙදී ඩ්‍රොප්ෂිපින් වලට පොඩි සපෝට් එකක් ඔයාලට පොඩි කියන්නේ ලොකු සපෝට් එකක් ඔයාලට ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ ChatGPT කියන එක යස් කල් එකන අපිට ඩිස්ක්‍රපෂන් හදාගන්න ඒ වගේම තමයි අපිට රටවල්ල මොනාද සර්ච් ට්‍රෙන්න්ස් තියෙන්නේ ඒ වගේ ගොඩක් දේවල් අපිට මේකෙදි සර්ච් කල්ලා බලාගන්න හැකියාවක් තියෙනවා අපි නිකමට මෙතැදි සර්ච් කරමු වටාද ටොප් ට්‍රෙන්ඩින් ප්‍රඩක්සින් USA කියලා what are the top trending products in හරි මං ගැහුවා වටාද top trending products in United States එතකොට මෙයාලා කියනවා it is difficult to say කියලා නමුත් මෙයාලා මෙතැදි currently popular items ටිකක් දෙනවා ඒ වගේම තමයි මේ දවස්වල ගොඩාක් කට්ටිය සර්ච් කරන දේවල් එක්ක තමයි මෙයාලා අපිට ගොඩක්ම closest ඒ කියන්නේ තියෙන ළඟම රිසල්ට් එකක් තමයි මෙයාලා දෙන්නේ හරි what are the most popular chronic items in USA හරි එතකොට සාමාන්‍යයෙන් මෙතැන්දි හැම්වෙලාම ටයිප් කරද්දි මෙයාලට හරිම ස්පෙලිංස් වලින් දෙන්න මොකද නැත්තම් මෙයාට මේක රීඩ් කරන්න ගොඩක් අමාරුයි එතකොට මන් දැන් ඊළඟට ටයිප් කරා වටාද most popular electronic items in USA කියන්නේ ගොඩක්ම USA කට්ටිය සර්ච් කරලා බලන සහ ගොඩක්ම යාලා භාවිතා කරන සහ ගොඩක් ඉන්ට්‍රස්ට් popular electronic items මොනවාද කියලා එතකොට යාලා දීලා තියෙනවා laptops tablets, smart watches, smartphone device, smart home devices, Amazon Echo මේ දවස්වල ගොඩක්ම මේ ට්‍රෙන්ඩ් වෙන එකක් තමයි මේ Amazon Echo වලට අවශ්‍ය වෙන ඒ කියන්නේ එක දේවල් තියෙනවා ඒවා Google Home එකේ අපිට සාමාන්‍යයෙන් මේ Google Home කියන එක ගන්න පුළුවන් කීවර්ඩ් එකක් විදිහට Amazon Echo කියන එක ගන්න පුළුවන් මේවා මේ දවස්වල ගොඩක්ම විදිහට search trends වලින් ගොඩක්ම උඩින් තියෙන ඒ වගේම තමයි අපිට gaming consoles Xbox PlayStation ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මේ PlayStation කිව්වට අපි මේ PlayStation විකුණන්න අවශ්‍ය වෙන්නේ නැහැ අපිට සාමාන්‍යයෙන් PlayStation වලට use කරන accessories Xbox වලට use කරන accessories gaming consoles games මේවට භාවිතා කරන ගේම්ස් ඒ වගේ ගොඩක් දේවල් අපිට ලිස්ට් කරන්න පුළුවන් මොකද මේ වගේ දේවල් තමයි හැම වෙලාවෙම ට්‍රෙන්ඩින් තියෙන එතකොට සාමාන්‍යයෙන් ඔයාලා දන්නේ නැති ගොඩක් දේවල් ඔයාලට මේකෙදි සර්ච් කරලා ඔයාලට හොයාගන්න හැකියාවක් තියෙන එතකොට මම මේ නිකන් උදාහරණ දෙකක් තමයි ටයිප් කරගත්තේ ඒ වගේම තමයි ඔයාලට දන්නේ නැති ඕනම දෙයක් මෙතන සර්ච් කරන්න පුළුවන් මම මෙතනදී දාන්න how to make green tea මම මේ උදාහරණයක් විදිහට ගත්තේ how to make green tea එතකොට මේ green tea ගැන information එකක් දෙනවා ඊළඟට green tea වලට අවශ්‍ය ingredients ටික මෙයාලා දෙනවා ඊළඟට මෙයාලා instruction ටික දෙනවා කොහොමද ඔයාලා මේ green tea එක හදන්න ඕනි කියලා ඒ වගේම තමයි මෙතැන්දි සාමාන්‍යයෙන් ගොඩක්ම විදියට ඔයාලා මොකක් හරි බ්ලොග් එකක් කරනවා නම් ඔයාලට සාමාන්‍යයෙන් ඉන්ස්ට්‍රක්ෂන්ස් ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් ඔයා හිතන්නකෝ කුකින් ගැන බ්ලොග් එකක් කරන කෙනෙක් කියලා නැත්නම් කුකින් ගැන ආටිකල්ස් ලියන කෙනෙක් ඒ වගේම තමයි මොකක් හරි YouTube channel එකක් හරි කරන කෙනෙක්ට ගොඩක්ම විදියට මේ වගේ ඉන්ෆෝමේෂන් වටිනවා මොකද මෙතෙන්දි තනිකර මේක කරන විදිහම ඔයාලට තියෙනවා. ඒතකොට මම කිව්වා මේක සාමාන්‍යයෙන් මම ඩ්‍රොප්ෂිපින් ගැන පොඩ්ඩක් ඔයාලට සපෝට් එකක් දෙන්න තමයි මේක කතා කරේ. නමුත් මේක ගොඩක් ඉන්ඩස්ට්‍රීස් වලට මේ ChatGPT කියන එක ඔයාලට ගොඩක්ම විදියට වටිනවා. ඒ කියන්නේ ඉස්කෝලේ ළමයිට
බිස්නස් කරන අයට ඒ වගේ කටෙන් සදන අයට දැන් සාමානෙන් අපිට YouTube එක වුණත් සාමාන්‍යෙන් ටොප් ට්‍රෙන්් ටොපික් සවාගන්න පුළුවන්ද YouTube කෙනෙක්ට අපිට බලන්න පුළුවන් ටොප් ට්‍රෙන්ඩිං topics ඉන්න අපි ඉස්සෙල්ලම දාමු මේක සාමාන්‍යයෙන් මෙයාට හැම වෙලාවෙම ලේසියෙන් රීඩ් කරගන්න පුළුවන් විදියට ගොඩක් හොඳ ඉන්ෆෝමේෂන් එකක් දෙන්න. ඒකට ඔයාගේ ක්ලෝසස්ට්ම ආන්සර් එක ඔයාට හම්බ වෙනවා. YouTube මට ඕනේ platform එක තමයි YouTube top trending topics කියලා මම එතකොට සාමාන්‍ය ම මේ United States කියලා ගහන්න ගිය මට එක අමතකුණා. එතකොට සාමාන්‍යවා ස්පෙසිෆික් කන්ට්‍රි එකකුත් ඔයාට ඕනනම් සාමාන්‍යයෙන් මෙතනදී කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මේ top trending topics වලට තියෙන්නේ සාමාන්‍ය music videos ඒ වගේ ගොඩක් දේවල් සාමාන්‍යයෙන් අපි මේකම copy කරලා අරගෙන අපි United States වලට ගමු. එතකොට සාමාන්‍යයෙන් ඒ රටේ ගොඩක්ම ට්‍රෙන්ඩින් යන දේවල් අපිට බලාගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඒ රටවල් වල ඉන්න ෆේමස් YouTubersලා ඒ ගොඩක් අය ගැන ෂේන් ඩෝසන්, PewDiePie, Mr Beast ඒ වගේ ගොඩක් අය ගැනත් අපිට මෙතනදී ඉන්ෆර්මේෂන් දීලා තියෙනවා. ඒකට මම මේ නිකන් එක්සැම්පල්ස් ටිකක් තමයි ඔයාලට ගත්තේ. ඒකට ඔයාලට අවශ්‍ය වෙන විදිහට මේ ChatGPT කියන එක ඔයාලට යූස් කරන්න පුළුවන් ට්‍රෙන්ඩින් අයිටම්ස් හොයාගන්න. ඒ වගේම තමයි මොන හරි අයිටම්ස් වල ඔයාලා දන්නේ නැති දේවල් තියෙනවා නම් ඉන්ෆර්මේෂන් හොයාගන්න. ඒ වගේ ගොඩක් දේවල් වලට ඔයාලට මේ ChatGPT කියන එක භාවිතා කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඉස්සරහදී අපි මේ වගේ වැදගත් වෙන වීඩියෝස් ඔයාලට අරන් එනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම අපිව සබස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපි වෙනම වීඩියෝ එකක් කරමු කොහොමද අපි ලස්සන ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්නේ මෙන්න මේ ChatGPT කියන එක යූස් කරලා කියලා. ඉස්සරහට මම මේ ChatGPT කියන එක ගැනත් ඔයාලත් එක්ක කතා කරනවා එක එක ඉන්ඩස්ට්‍රීස් වලට ඔයාලට මේක කොහොමද අවශ්‍ය වෙන්නේ කියලා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවන්ට අපිව ෂෙයා කරන්නත් අපේ වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මොකද ඒ වගේම තමයි අපේ ෆ්‍රී eBay dropshipping course එකක් යනවා. ඒ වගේම තමයි ඉස්සරහට අලුතෙන් ෆ්‍රී courses ගොඩක් මම මේ channel එකෙන් පටන් ගන්න බලාපොරොත්තු වෙලා තියෙනවා. ඒක නිසා ඔයාලා subscribe කරලා තියාගන්න එක ඔයාලට ගොඩක් වටිනවා. මොකද සාමාන්‍යයෙන් ලොකු ගාණක් දීලා course කරනවට වැඩිය ඔයාලට ගොඩක් දේවල් ෆ්‍රී ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා මේ Capital One Academy කියන YouTube channel එකත් එක්ක join වෙලා හිටියොත්. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.